ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ මේ වීඩියෝ එක බලන හැම යාළුවෙක්ම. ඉතින් ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ Wonderful TV ශ්‍රී ලංකා ගැන තවත් අලුත් වීඩියෝ එකකුත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ලෑස්ති වෙන්නේ YouTube thumbnail එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේක ගොඩක් ලේසි සිංහල words දාලා හදන thumbnail එකක්. ඉතින් වැඩි විස්තර නැතුව අපි යමු වීඩියෝ එකට. වෙනද වගේම මම ආයෙත් මතක් කරන්න කැමතියි මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න එහා පැත්තේ තියෙන bell icon එක අනිවාර්යෙන් click කරන්න. හරි. දැන් අපි යමු වීඩියෝ එකට. හරි. මම පළවෙනි link එක දාලා තියෙනවා. ඒ link එක touch කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් මේ මම කලින් හදපු thumbnail එකක්. ඉතින් ඔයගොල්ලෝ මේක කලින් හදපු තියෙනවා නම් මේ විදිහට add page කරලා delete කරලා දාන්න. හරි. එහෙනම් දැන් ඔයගොල්ලෝ මෙතනින් simple thumbnails උනත් use කරන්න පුළුවන්. හැබැයි මේ සමහර thumbnails පාවිච්චි කරන්න සල්ලි යනවා. ඒ හින්දා මෙතන upload කියලා තියෙනවා. ඔයගොල්ලෝ කැමති ෆොටෝ එකක් මෙතනට upload කරන්න පුළුවන්. ඉතින් මම මෙතනින් upload media ඔබනවා. ඉතින් එහෙම එවුවට පස්සේ මේ විදිහට තමයි යටෙන්නේ. ඉතින් මම මේ විදිහට කැමති එකක් මෙතනට load කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතනට මේක upload වෙනවා. ඉතින් මෙහෙම upload කරලා ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් ඒක use කරන්න. ඉතින් මෙන්න මේ විදිහට දැන් මම ඒක ටිකක් ලොකු කරගන්නවා. මෙන්න මේ විදිහට මම එක full page එක ගන්නවා. ඉතින් මම මේ විදිහට අරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ මේක කැමති නැත්නම් මේක right click කරලා delete කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ පේන මෙතන delete කියලා බටන් එකක් තියෙනවා. ඒක use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ පේන මෙතන මේ delete කියන බටන් එක එහා පැත්තේ තියෙනවා delete කියන keyboard එකේ තියෙන බටන් එක use කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඒක use කරන්න. මෙතන copy කරන්න control C paste කරන්න control V. හරි. දැන් මම මේක මේ විදිහට delete කරනවා. ඉතින් මම ඔයගොල්ලන්ට simple thumbnail එකක් අරගෙන පෙන්නන්නම්. ඉතින් මම මේ විදිහට thumbnail එකක් තෝරගන්නවා. ඉතින් මම මේක thumbnail එක තෝරගන්නවා. ඉතින් මේක ඔයගොල්ලෝ මෙහෙම આવොත් එහෙම ඒක අයින් කරගන්න ඕනේ. ඒකට සල්ලි යනවා. ඉතින් වෙන එකක් ඔයගොල්ලෝ තෝරගන්නවා. හරි මම දැන් මෙන්න මේක තෝරගන්නවා. ඒක ක්ලික් කරාට පස්සේ මුළු full page එකටම මේ වගේ එකක් තමයි එන්නේ. හරි. දැන් මම මේ විදිහට ඔක්කොම delete කරගන්නවා. delete group කියලා තියෙනවා. ඉතින් ඒක මෙහෙම full කොටුවම delete වෙනවා. ඉතින් ඒක ඔබන්න මේ විදිහට. හරි. දැන් ඔයගොල්ලෝ මෙතන text කියලා තියෙන එකෙන් add heading ඔබන්න ඕනේ. ඉතින් ඒක ඔයගොල්ලන්ට කැමති ස්ටැන්ඩ් මේ විදිහට ඒක තියන්න. ඉතින් මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේක මොන જાති ඉන්ෆෝමේෂන් එකක්ද කියලා. ඉතින් ඒකටම හරියන්නේ මම තව සිංහලේ අකුරු ටයිප් කරන්නත් පල්ලෙහෙන් link එකක් දාලා ඇති. ඒ link එකත් ඔයගොල්ලෝ ටච් කරන්න ඕනේ. ඉතින් ඒක ඔයගොල්ලෝ new tab එකකට යන්න ඕනේ. හරි. දැන් මම පල්ලෙහා තව link එකක් දාලා තියෙනවානේ. ඒකට කියන්නේ හෙලකුරු keyboard කියලා. ඉතින් මේ keyboard එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් සිංහල වචන type කරන්න. ඉතින් ඊට පස්සේ මෙතනින් පුළුවන් microphone එක. ඉතින් microphone එක on කරලා ඔයගොල්ලෝ කැමති එකක් කියන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ වෙන්නේ නම් මෙතනින් search කියලාපු එක මෙතනින් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට එක කරගන්න ඕනේ. ඊට පස්සේ control C ඔබලා මෙතනට ගිහිල්ලා control V ඔබන්න. එතකොට තමයි මේ සිංහල අකුරු ටික මෙතනට එන්නේ. හැබැයි අර right click කරලා කරන එකෙන් මේක වෙන්නේ නැහැ.
දැන් මම අකුරු ටිකේ පාට ටික වෙනස් කරන්න යන්නේ. මෙතන ඔයගලන්ට පේන්න ඇති අයිකන් එකක් දීලා තියෙනවා. ඉතින් මම ඒක රතු පාට කරගන්නවා. ඉතින් මේ විදිහට. ඉතින් ඒක ඉවර වුණාට පස්සේ ඔයගලන් තව පුළුවන් මේ සර්ච් කරන්න. ඉතින් මම මේ විදිහට තව එකක් සර්ච් කරගත්තා. ඉතින් ඊට අර වගේ මම කිව්වා වගේම Ctrl C ඔබලා මෙතනට ගිහිල්ලා Ctrl V ඔබන්න. ඉතින් මේ විදිහට තමයි එන්නේ. ඔයගොල්ලෝ මේක ටිකක් පොඩි කරගන්න ඕනේ. මේ විදිහට. ඉතින් මට මේක හරියන්නේ නැහැ. මං අතන්ට ගිහිල්ලා මෙතන තියෙන බෙරෙද හදනවා. මේ විදිහට. ඉතින් ඔය හරියන්නේ නැත්නම් මෙහෙම මහලා දාන්නත් පුළුවන්. හරි මං කිව්වා වගේම මෙන්න මෙතනින් වැරද්දම කළා අලුත් එකක් දාගත්තා. මම Ctrl V ඔබලා දැන් මෙතනට Ctrl V ඔබනවා අතෙන්ට C ඔබලා මේ විදිහට. දැන් ඔය එක පොඩක් පොඩි කරගන්නවා. ඉතින් ඒක මෙහෙම පොඩි කරලා මම මෙතනට ගන්නවා. හරි. ඔන්න දැන් අපි thumbnail එක හදලා ඉවරයි. තව ඕනනම් ඔයගලන්ට පුළුවන් අප්ලෝඩ්ස් වලට ගිහිල්ලා ඔයගොල්ලෝගේ ලෝගෝ එක මෙතනට දෙන්න. මේ විදිහට. දැන් මම මගේ ලෝගෝ එක මෙතනට දෙනවා. ඉතින් මම මේ විදිහට ලෝගෝ එක දීලා subscribe button එක මෙතනට දෙනවා. ඉතින් මේ විදිහට. ඔයගොල්ලෝගේ thumbnail එක full වෙන්න ඕනේ. එතකොට තමයි කට්ටිය thumbnail එක තියෙන හින්දා වීඩියෝ එක ක්ලික් කරලා බලන්න. ඉතින් අපි දැන් thumbnail එක නම් හදලා ඉවරයි. දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්න තමයි තියෙන්නේ. හරි. දැන් ඔයගොල්ලෝ මෙතන උඩින් ඩවුන්ලෝඩ් කියලා තියෙන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඒ ඩවුන්ලෝඩ් කියලා බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක ආයෙත් ක්ලික් කරන්න. එතකොට යටින් මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මැසේජ් එනවා. ඒවා අයින් කරගන්න ඕනේ. හරි. ඔන්න දැන් මගේ thumbnail එක හදලා ඉවරයි. දැන් මම ඒක ගෙනහිල්ලා මෙන්න මේ විදිහට pictures වල save කරනවා. හරි. දැන් ඕගොල්ලන්ට පුළුවන් මේකෙන් ඕනනම් අයින් වෙන්න. හරි. දැන් මම ගිහිල්ලා ඒක හොයා ගන්නවා. මේ තියෙන අපි හදපු thumbnail එක ඔයගලන්ට පේනවා ඇති සිංහල අකුරෙන්ම හදපු thumbnail එක. ඉතින් මේ thumbnail එක වගේම තවත් ඕන thumbnail එකක් ඔයගලන්ට හදාගන්න පුළුවන්. example එකක් විදිහට මම මෙන්න මේක පෙන්නන්නම්. ඔයගොල්ලෝ පේන්නේ මේ thumbnail එකත් ඉංග්‍රීසි අකුරු තමයි තියෙන්නේ. ඒත් අරක මෙන්න මේ thumbnail එක කියවන්න ලේසි විදිහට සිංහල අකුරෙන්මයි තියෙන්නේ. ඉතින් මේ thumbnail එක කොහොමද YouTube වීඩියෝ එකට ඇඩ් කරන්න කියලා මම වෙනම වීඩියෝ එකකුත් එක්ක ඔයගොල්ලෝ ළඟට එනවා. හරි. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ දැනුම ලබා ගත්තා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. දන්නේ නැති යාළුවෝ ඉන්නවනම් ඒගොල්ලන්ට ෂෙයා කරන්න. subscribe button එකේ එහා පැත්තෙන් තියෙන bell icon එක අනිවාර්යෙන් click කරන්න. ඒක click කරලා විතරයි මම වීඩියෝ එක දාපු ගමන් ඔයගොල්ලෝගේ ළඟටම එන්නේ. හරි. අදට මම සමු ගන්නවා. මේ වගේම information දෙන වීඩියෝ එකක් කරලා මම ඊළඟ සතියේත් එනවා.